මේ තියෙන්නේ normal ගෙදරක home office එකක්. හරිද? ගෙදරක normal home office එකක්. දැන් මේ ගෙදර පොඩි ඉඩ කඩක් තියෙනවා. මේකේ තියෙනවා sofa set එකක්. එක බාණ්ඩ. දැන් බලන්න මේගේ ඇතුලේ මේ මොනවාද? මේ passion fruit වැලක් යනවා. මේ passion fruit වැලක්. දැන් මලුත් දාගෙන එනවා. වවන්න බැයිද? මේ මොකද්ද? කේල් ගහක්. කේල් ගහක්. කේල් ගහකුත් තියෙනවා. මේ මොකද්ද ඒ අතරින්? passion fruit වැලයි කේල් ගහයි යාළුව සෙට් එක තක්කලි ගහකුත් තියෙනවා. වෙනවා. තව ටික දවස් යනකොට ඕකෙත් මල් පිපිලා දැන් ලංකාවේ අපිට ඉඩ නැහැ. අපේ ගෙවල් පොඩි. අපිට අක්කර 2යි තියෙන්නේ කියලා ගම්වල ඒගොල්ලෝ කිව්වට අපිට තියෙන පර්චේස් 1යි. පර්චේස් 6යි. දැන් මේ බලන්න මේ පොඩි නිවසක මම දන්නේ මේකේ පර්චේස් කීයක් තියෙනවද කියලා. දැන් බලන්න මේ මොකද්ද? අපිට පේනවද? කරපිංච ගහක්. කරපිංච ගහක් වැවෙනවා. ඉතින් මේවා අපිට ලංකාවේ කරන්න බැරිද? ඒ අමතර මලුත් තියෙනවා. තව ගස් තියෙනවා. රෝස මසුත් තියෙනවා. මේ බලන්න දෙහි ගහක්. ගේ ඇතුලේ පැලවෙන්නේ දෙහි ගහක්. ඇන්තූරිනු ගහක් තියෙනවා. නමුත් එක ගහයි. නමුත් හැමතිස්සෙම මේ සල්ලි නැති නිසාද? අපිට බලන්න පුළුවන් දැන් මේ ජූනි මාසේ 2022 එළියේ තාම දැන් ගස්වල කොළ ඇවිල්ලා කොච්චර වාහන තිබුණත් මිනිස්සු යන්නේ බයිසිකල් වල. ඒක නම හුඟක් කතා කරලා තිනවා. මෙතන තව දෙහි ගහක් පේනවා. ගේ ඇතුලේ නේ දලුත් දාලා. තේ දැල්ලක් වගේ. ඉතින් මම මේ කතා කරන්න යන්නේ වෙන මොකවත් නෙමෙයි. ඕගොල්ලෝ උද්‍යෝගමත් කරන්න, ඕගොල්ලෝ උත්සාහවන්ත කරන්න, ඕගොල්ලෝ ධෛර්යමත් කරන්න. මොකද මේ සාගතය ගැන හොඳට කල්පනා කරලා බලන්න. තම තමන්ගේ දේවල් තමන් ඒ චූටි ඉඩකඩ ඔබට පොඩි බැල්කනියක් තියෙනවා. චූටි බැල්කනියක්. ඒකේ ඔබේ වගාව පටන් ගන්න. අද පටන් ගත්තොත් තව සුමාන 4කින් නැත්නම් මාස 3කින් ඔබට ඒ පළදාව ලබා ගන්න පුළුවන්. මොනවාද මේ උපයෝගී කරන දේවල්? බණ්ඩක්ක, වම්බුටු මේ ඔක්කොම ගෙවල් ඇතුළත වවන්න පුළුවන්. ඇතුළෙත් වවන්න පුළුවන්. මෑකරල් බැරිද? බෝංචි බැරිද? අපි මහ පරිමාණයෙන් හිතන්නේ. අපි පොඩි පරිමාණයෙන් පටන් ගන්න. පොඩියට පටන් ගන්න. පොඩියට. බලන්න අපි මල් පැලයක් ගේ ඇතුළක පැල කරන්න අපිට අවස්ථාව තියෙනවා නම් අපිට මේවා කරන්න බැරි. දැන් ඔබ පොඩ්ඩක් කල්පනා කරන්න. ඔබ කියයි දැන් ජර්මනිය හොඳ පොහොර තියෙනවා. මේ එකකටවත් පොහොර දාලා නැහැ. මේ normal පස් දාලා තියෙනවා. මුකුත් වෙන පස් වර්ගයක් නෙමෙයි. මම පෙන්නන්නම් මේ normal පස්. ඔය මාකට් එකෙන් කියන පස්. ඒක මේ කෘමිනාශක එක්කද මේක දියරද කොම්පෝස්ට්ද මොන ඒව මුකුත් දන්නේ නැහැ. ඔය කොහරි පස් ටිකක් දාලා හිටවන පස් වල පෝරම දැන් මේ බලන්න එකකටත් මේ පෝර දාන්නේ නැහැ. වතුර විතරයි දාන්නේ. ඉතින් මේක අපේ පස් වලත් ඕන තරම් පෝර තියෙනවා. ඉස්සර අහලා තියෙනවනේ වට්ටක්ක ඇට ටික පිටිපස්සට විසි කරාම කොච්චර පැලවෙනවද? එහෙනම් ඔබ බලා ගන්න ඇති. මම හුඟක් කතා කරන්න යන්නේ. ඔබට තේරෙනවා මම මොකද්ද කියන්නේ කියලා. පටන් ගන්න මේවා. එහෙනම්